මේ ක්‍රම තුනෙන් ශ්‍රී ලාංකිකයෙක් තෝරගන්න නම් කොයි ක්‍රමයේද තෝරගන්න ඕනේ? මොකද්ද පහසුම සරලම සහ හොඳ මේක? පෝස්ට් ග්‍රැජුවේට් එකේ යටතේ ලබාගත් පළපුරුද්ද එක්ක එයාට ඉල්ලන්න පුළුවන් කැනඩියන් එක්ස්පීරියන්ස් කැටගරි යටතේ පර්මනන්ට් රෙසිඩන්ට්ස් කැනඩා. මොකද්ද මේ CRS ලකුණු ක්‍රමවේදය? ඉංග්‍රීසි භාෂාවේ නිපුණතාවයේ අඩුකම නැත්තම් අවස්ථානම් අපමණයි කැනඩාව තුළ. පෞලි සමාජිකයන්ට කොහොමද මේ කැනඩා රාජ්‍යයට පැමිණෙන්න පුළුවන් ඒ වෘත්තිකයා සමග? වර්ක් එක්ස්පීරියන්ස් පෙන්න ගන්න බැරි වෙන එක. වෘත්තිකයෙකුට එහෙමත් නැත්නම් නිපුණතාවක් සහිත අයෙකුට කැනඩාවට පැමිණීමට තිබෙන එක් ක්‍රමයක් තමයි එක්ස්ප්‍රස් එන්ට්‍රි. එහෙම නැත්නම් අධිවේගී ප්‍රවේශය. ස්කිල් වර්කර් කෙනෙකුට මේ කැනඩාවට ඇතුල්වීමට ඇති එක්ස්ප්‍රස් එන්ට්‍රි ගැන කතා කරන්න තමයි අද මේ වැඩසටහන තුළින් මම බලාපොරොත්තු වෙන්නේ. ඒ සඳහා මාත් සමග සූදානම් සිටින නීතිඥ චතුල සිල්වා මහත්මයා. චතුල මහත්මයා මොකද්ද මේ එක්ස්ප්‍රස් එන්ට්‍රි කියන්නේ? එක්ස්ප්‍රස් එන්ට්‍රි කියන්නේ කැනඩාට අවශ්‍ය නිපුණතා සහ ඒ කැනඩා අවශ්‍ය වර්ක් ෆෝස් එකට ඕන ක්වොලිටි ඇති සුදුසු ලේබර් ෆෝස් එකට අවශ්‍ය පුද්ගලයන් තෝරා ගන්න තියෙන ක්‍රමයක්. ඒ තුලින් ප්‍රධාන වශයෙන් අනු කොටස් තුනක් තියෙනවා. ඒක පළවෙනි එක තමයි කැනේඩියන් එක්ස්පීරියන්ස් කැටගරි එක. දෙවෙනි එක තියෙනවා ෆෙඩරල් ස්කිල් වර්කර්. ඊළඟ එක ෆෙඩරල් ස්කිල් ට්‍රේඩ්. පොඩක් උදාහරණයක් අරගෙන මම විස්තර කරොත් ෆෙඩරල් ස්කිල් ට්‍රේඩ් ගත්තොත් ඒ යටතේ පුහුණුව ලැබපු වෘත්තීය මට්ටමේ අවෘත්තීය කිව්වත් සමහර වෙලට අපි වෘත්තීය එක එක මට්ටම වෙන් කරගන්න සමහර ප්‍රොෆෙෂනල්ස් ලංකාවේ කියන්නේ නීතිඥවරු ගණකාධිකාරිවරු වෛද්‍යවරු වගේ කොටසක්. ඊළඟට ස්කිල් යටතේ ස්කිල් කැටගරි යටතේ ගන්නේ චෙෆ්ලා ප්ලම්බර්ස්ලා ඒ වගේ අය. එතකොට ඒගොල්ලන්ට ට්‍රේඩ් කැටගරි යටතේ එන්න පුළුවන්. ඊට පස්සේ ෆෙඩරල් ස්කිල් වර්කර් තමයි අර මම මුලින් කිව්ව වෘත්තිකයන් වෛද්‍යවරු නීතිඥවරු ගණකාධිකාරිවරු වගේ අය. ඊළඟ අන්තිම කොටස තමයි කැනේඩියන් එක්ස්පීරියන්ස් කැටගරි. එතන කැනේඩියන් එක්ස්පීරියන්ස් කැටගරි කියන වචනේම තේරෙනවා කැනඩාවේ වැඩ කළා පළපුරුද්ද තියන අය වෙනුවෙන් තියෙන ප්‍රෝග්‍රෑම් එකක්. එතකොට එතෙන්දී කැනඩාවේ ඒ කියන්නේ වර්ක් එක්ස්පීරියන්ස් තියන අයට ඒ කියන්නේ ශිෂ්‍යයෙක් හැටියට ඇවිල්ලා කැනේඩියන් එක්ස්පීරියන්ස් ගත්ත එක්කෙනෙකුට හරි ඒ කියන්නේ ශිෂ්‍යෙක් වශයෙන් ඇවිල්ලා අධ්‍යාපනය ඉවර කරලා පශ්චාත් උපාධියක් කරන අතරතුර පෝස්ට් ග්‍රැජුවේට් එක යටතේ ලබාගත් පළපුරුද්ද එක්ක එයාට ඉල්ලන්න පුළුවන් කැනඩියන් එක්ස්පීරියන්ස් කැටගරි යටතේ පර්මනන්ට් රෙසිඩන්ට්ස් කැනඩා. මේ ක්‍රම තුනෙන් ශ්‍රී ලාංකිකයෙක් තෝරගන්න නම් කොයි ක්‍රමයේද තෝරගන්න ඕනේ? මොකද්ද පහසුම සරලම සහ හොඳ මේක? ඔව්. එතන ශ්‍රී ලාංකිකයන්ට සමහරට අපි ගොඩක් වෙලාට ફોකස් වෙන්නේ අපිට දැන්ට ශ්‍රී ලංකාවේ ඉන්න එක්කෙනෙක්. එයාට වඩා සුදුසු තමයි ෆෙඩරල් ස්කිල් වර්කර්. එතකොට ඒක මම එහෙම කියන්නේ ෆෙඩරල් ස්කිල් ට්‍රේඩ් අයටත් එන්න බැරි කමක් නැහැ. ෆෙඩරල් ස්කිල් වර්කර්ට අපි අර කිව්වාගේ වෘත්තිකයන් ඉන්නේ. එතන ඉන්නවා නීතිඥවරු, වෛද්‍යවරු, ගණකාධිකාරිවරු, ඉංජිනේරු ඒ වගේ කට්ටිය. ඒතර එයාට සාමාන්‍යයෙන් ඉංග්‍රීසි දැනුමක් තියෙනවා. ඒතර ඒ අයට තියෙන අධ්‍යාපන සුසුකම් වෘත්තීය සුසුකම් එක්ක ඉංග්‍රීසි දැනුමත් භාවිතා කරලා කැනඩාවට එන්න පුළුවන්. මොකද කැනඩාවට එන්න ඉංග්‍රීසි දැනුම අපි විභාගයකින් සමත් වෙලා ඒක ඔප්පු කරන්න ඕනේ. IELTS වගේ එක්සෑම් එකකින්. එතකොට ස්කිල් ට්‍රේඩ් වලට කැනඩාව තුළ ගොඩාක් ඉඩකඩ තියෙනවා. නමුත් ලංකාවේ ප්‍රශ්නේ තියෙන්නේ ඒ වගේ රැකියා කරන අයගේ ඉංග්‍රීසි දැනුම ප්‍රමාණාත්මක නැහැ. ඉතින් එයාටත් ඉංග්‍රීසි දැනුම තිබිලා ඒ විභාගේ සමත් වෙන්න පුළුවන් වුණොත් කැනඩාව තුළ ගොඩාක් අවස්ථා තියෙනවා. එතකොට අපේ ලංකාවේ තියෙන හේතුවක් තමයි ඒ අයට ඉංග්‍රීසි භාෂාවේ නිපුණතාවයේ අඩුකම. නැත්තම් අවස්ථානම් අපමණයි කැනඩාව තුළ. කැනඩාවට මේ එක්ස්ප්‍රස් එන්ට්‍රි කියන ප්‍රවේශය තුළින් ආපු කෙනෙකුට ලකුණු ක්‍රමවේදයක් තියෙනවා. CRS ලකුණු ක්‍රමවේදයක් ඉස්සිර පදිංචිය සඳහා යාමේදී. මොකද්ද මේ CRS ලකුණු ක්‍රමවේදය? මේ CRS ලකුණු ක්‍රමවේදය එක ලකුණු 1200 දක්වා පරාසයක් තුළ යනවා බිඳුවේ ඉඳන්. එතන ඒ ලකුණු දෙන්නේ තමන්ගේ අධ්‍යාපන සුදුසුකම්, එහෙම නැත්නම් වෘත්තීය සුදුසුකම්, එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ වයස, එහෙම නැත්නම් කැනඩාවේ තියෙන වැඩ කරලා ගත්ත එක්ස්පීරියන්ස් එක, එහෙම නැත්නම් තමන් ඉන්න රටේ තියෙන එක්ස්පීරියන්ස් එක, ඒ වගේ දේවල්ට තමයි මේ ලකුණු ක්‍රමයක් හදලා තියෙන්නේ. එතකොට
වඩාත්ම මෙතන වැදගත් වෙන්නේ ගොඩක් දුරට කැනඩාවට මයිග්‍රේට් කරද්දී වයස කියන එක ඉතා වැදගත් සාධකයක්. ඒ වගේම තමයි ඉංග්‍රීසි භාෂාව හෝ ප්‍රංශ භාෂාවේ නිපුණතාවය අනිවාර්යෙන් පෙන්වන්න ඕනේ. කොච්චර වෘත්ති සුසුකමක් තිබුණත් එයාට ඒ භාෂා සමත් වෙන්න බැරි නම් ඒ කියන්නේ කැනඩාවට ඒ ස්කිල් කැටගරි යටතේ පදිංචියට එන්න තියෙන ඉඩකඩ අඩුයි. මෙවැනි වෘත්තිකයෙකුට ඒ කියන්නේ ශ්‍රී ලංකාවේදී හෝ වේවා එහෙම නැත්නම් වෙනත් රටකදී හෝ වේවා වෘත්තිකයෙක් අත්දැකීම් ලබනවා. මේ ඒ වගේම තවත් පිරිසක් කැනඩාවදී අත්දැකීම් ලබනවා. මොකද්ද මේ වෙනත් රටකදී ලබන අත්දැකීම් සහ කැනඩාවදී ලබන අත්දැකීම් අතර වෙනස? දැන් මෙතන ඉතාම වැදගත් දෙයක් තමයි කැනඩා රජය කැනඩාව තුළ වර්ක් එක්ස්පීරියන්ස් තියෙන අයට වැඩිපුර ලකුණු දෙන ක්‍රමයක් තමයි තියෙන්නේ මේ සිස්ටම් එක තුළ. උදාහරණයක් ඇටියට ගත්තොත් කැනඩාව තුළ රැකියාවක නීලිලා අවුරුදු 2ක එක්ස්පීරියන්ස් එකක් තියෙන එක්කෙනෙකුට ලැබෙන ලකුණු ප්‍රමාණය වෙනත් රටක අවුරුදු 4ක් තිබුණත් ගන්න බෑ. ඉතින් ඒ කියන්නේ කැනඩාවේ ඉන්න අයට ප්‍රයොරිටි එක දෙනවා. එතකොට කැනේඩියන් වර්ක් එක්ස්පීරියන්ස් තියෙන අයට කැනේඩියන් එක්ස්පීරියන්ස් කැටගරි යටතේ වඩාත් ලකුණු හම්බ වෙනවා. කැනඩාවේ එක්ස්පීරියන්ස් තියෙන එක්කෙනෙකුට තමන්ගේ මව් රටේ එක්ස්පීරියන්ස් තියෙනවා නම් අමතර ලකුණු හම්බ වෙනවා. ඒතර වඩාත් ඒ කියන්නේ වැඩි වේට් එකක් දෙන්නේ කැනේඩියන් එක්ස්පීරියන්ස් තියෙන අයට තමයි. මේ භාෂාව ගැන කියලා කිව්වා. ඒ කියන්නේ මේ ලකුණු ලබා ගැනීමේදී භාෂාව ඉතා වැදගත් වෙනවා කියලා. ශ්‍රී ලාංකිකයෙකුට මේ කැනඩා රාජ්‍යයට ඇවිල්ලා මේ ලකුණු පරාසය තුළට පැමිණීමේදී උපයෝගී කරගන්න ඕන භාෂා ක්‍රම මොන වගේ උපක්‍රමද අපිට මේ භාෂාව දියුණු කරගෙන මේ ලකුණු පරාසයට ඉක්මනින් ළඟා වෙන්න පුළුවන්? ඔව් ඒක මේ මොහන් ඉතා වැදගත් ප්‍රශ්නයක්. දැන් මාට එහෙම උදාහරණයකට ගත්තම සමහර දැන් විභාග නම් වශයෙන් කිව්වොත් විභාග තියෙනවා IELTS කියනවා කියලා විභාගයක් තියෙනවා. ඊළඟට කැනඩාවේ තියෙනවා සෙල්පිප් කියලා විභාගයක්. දැන් මම උදාහරණයක් ඇටියට අරන් කිව්වොත් එහෙම සමහර වෙලාවට මුල් අවස්ථාවේ IELTS 7.5 ගත්ත කෙනෙක් ඊළඟ අවස්ථාවේ يعني අවශ්‍ය 7.5 වෙන්න පුළුවන්. නමුත් ආයි නැවතරන් 7.5 වලට වැඩි 8 ගත්තොත් එයාට ලොකු ලකුණු ප්‍රමාණයක් එකතු වෙනවා. ඒතකොට එයාව ඒ ප්‍රෝග්‍රෑම් එක යටතේ තේරෙන තියෙන ඉඩකඩ වැඩි. මොකද මේකේ ලකුණු ක්‍රමයක් තියෙන වැඩි ලකුණු අය තමයි ගන්නෙ. ඒ වගේම සමහර අය උපක්‍රමශීලීව ඉතාමත්ම ඥානාන්විත විදිහට තමන්ගේ මේ ඒ කියන්නේ විභාග තමන් කරන ඉංග්‍රීසි විභාගය වෙනස් කරනවා. උදාහරණයකට ගත්තොත් එම සමහර ශිෂ්‍යයෝ කැනඩාවට එන්න IELTS විභාගය තමයි ලියන්නේ. මොකද ඒක තමයි ජනප්‍රිය ශ්‍රී ලංකාවේ එහෙම තියෙන. නමුත් කැනඩාවට ආවම ඒගොල්ලන්ට කැනඩාව තුළම ඉංග්‍රීසි විභාග තියෙනවා සෙල්පිප් කියලා. එතන ඉංග්‍රීසි වල ස්ටෑන්ඩඩ් එක නෙමෙයි තියෙන්නේ වෙනස. නමුත් ඒතෙන්දී අහන්නේ කැනඩාවේ එදිනෙදා ජීවිතයට සම්බන්ධ ටොපික් වලින් තමයි ප්‍රශ්න අහන්නේ. ඒතකොට එයාට කැනඩාවේ තියෙන ඒ අවුරුදු දෙකක් විතර ජීවත් වුණාන් පස්සේ ඒ පරිසරය ගැන අවබෝධයක්. ඒතර එයාට ඉංග්‍රීසියෙන් කියන දේ හරි පැහැදිලි. ඒ වගේ තමයි ලිස්නින් එකේදී තියෙන ඇක්සෙන්ට් එක. දැන් ඒතර ඒකේදී අනිවාර්යයෙන් දාන්නේ කැනේඩියන් ඇක්සෙන්ට් එක ලිස්නින් එකේ. නමුත් IELTS අපි දන්න එක බ්‍රිටිෂ් වෙන්න පුළුවන්, ඇමරිකන් වෙන්න පුළුවන්, කැනේඩියන් වෙන්න පුළුවන්, ඕස්ට්‍රේලියන් වෙන්න පුළුවන්, නිව්සීලන්ත වෙන්න පුළුවන්. එතකොට අපේ අය ලංකාවේ ඉන්න ඉංග්‍රීසි අපි ගොඩක් දුරට හුරු අපි ලංකාවේ ඉඳද්දී බ්‍රිටිෂ් ඉංග්‍රීසි. එතකොට කැනඩාවට ආවන් පස්සේ කැනඩාව තුල ඉගෙන ගත්ත ළමෙක් එයා හුරු වෙලා තියෙනවා කැනේඩියන් ඉංග්‍රීසි වලට. එතකොට එයාට ඒ ලිස්නින් එකේදී එයාට කියන දේ හරියට ලේසියෙන් අඳුර ගන්න පුළුවන්. ඉතින් ළමයි මෙහාම පස්සේ උපක්‍රමශීලීව ළමයි විතරක් නෙමෙයි වර්ක් පර්මිට් ආපු අය ඒ අය උපක්‍රමශීලීව තමන් කරන ඉංග්‍රීසි විභාගයේ ඉතින් වෙනස් කරලා වැඩි ලකුණු කරා යනවා. මෙතෙන්දී මේ ලකුණු ගන්න ක්‍රමවේදයන් තුළින් වයස් සීමාව බලපහන්නේ කොහොමද? ඔව් වයස් සීමාව කියන්නේ ඉතා වැදගත් දෙයක්. මොකද කැනඩාව ඇත්තටම ફોකස් කරන්නේ යං ජෙනරේෂන් එක. ඒක එහෙම කියලා ඒජ් ලිමිට් එකකින් මෙතනින් බෑ කියලා එහෙම සීමා කිරීමක් වෙන්නේ නැහැ. නමුත් මේ පොයින්ට් සිස්ටම් එක යටතේ හොඳම ලකුණු පරාසය හම්බෙන්නේ අවුරුදු 29 හෝ ඊට අඩු අයට. ඊට පස්සේ අවුරුදු 35 වගේ යනකොට මධ්‍යම ප්‍රමාණයකට ලකුණු හම්බ වෙනවා. නමුත් අවුරුදු 40 හෝ ඊට වැඩි වුණාම ඒ කැටගරියක් යටතේ ඒ කියන්නේ අපිව තේරෙන්න තියෙන ඉඩකඩ අඩු වෙනවා. මොකද ලකුණු වයසත් එක්ක නැති වෙන ලකුණු ප්‍රමාණය ඉතා වේගෙන් නැති වෙනවා. පෞලි සමාජිකයන්ට කොහොමද මේ කැනඩා රාජ්‍යයට පැමිණෙන්න පුළුවන් ඒ වෘත්තිකයා සමග? ඔව් සාමාන්‍යයෙන් වෘත්තිකයන් සමග ඔය X% කැටගරිය යටතේ එන අයට ෆැමිලි එක පිටින් එන්න පුළුවන්. මොකද ඒ වෘත්ති උදාහරණයකට ගත්තොත් එහෙනම් ෆෙඩරල් ස්කිල් වර්කර් කැටගරිය එක ගත්තොත් ඒගොල්ලන්ට මෙහි ජොබ් එකක් හොයාගැනීම අවශ්‍යතාවය නැහැ. වීසා එක ලැබිච්ච ගමන් පදිංචියට එන්න පුළුවන්. ඒතකොට එනකොට තමන්ගේ සියලුම ඒ කියන්නේ ඇප්ලිකේෂන් එක වීසා ඇප්ලිකේෂන් දානකොට ෆැමිලියක් හැටියට ඒ කියන්නේ වයස් සීමාවක් තියෙනවා. අපි දරුවන් වුණත් අවුරුදු වැඩි හිටිනම් ගේන්න බෑ. නමුත් ඒ වයස් සීමාව තුල රැඳෙන සියලුම දරුණු තරම් ෆැමිලි එකකට
මේ හැවිල්ලා ස්ථිර පදිංචිය ගන්න පුළුවන්. පදිංචිය ලැබිලම يعني ස්ථිර පදිංචිය ලැබිලම තමයි එන්නේ ඇත්තටම. විවාහක අයෙකුට මේ ලකුණු ප්‍රවේශයට යාමේදී අනුගමන ඒ කියන්නේ මේ ලකුණු වැඩි කරගන්න පුළුවන් ක්‍රමවේදයක් තියෙනවද? එහෙම නැත්නම් කොයි ආකාරයෙන්ද ඒ විවාහකපු අයෙකු එක්ස්ප්‍රස් එන්ට්‍රි තුලින් ස්ථිර පදිංචියට යාමේදී තියෙන වාසිය මොකද්ද? ඔව් ඒක හරි ඉතා වැදගත් ප්‍රශ්නයක්. තනතුරට වඩා මෙතන වැදගත් වෙන දේවල් කීපයක් තියෙනවා. එකක් තමයි අපි හිතමු ස්වාමිපුරුෂයා හා බිරිඳ අතර වයස් පරතරයක් තියෙන අපි හිතමු අවුරුදු 5ක් හෝ 6ක්. අපි හිතමු දෙන්නම එකම මට්ටමේ ඉගෙනගෙන තියෙනවා. දෙන්නම එකම ඒ කියන්නේ එක්ස්පීරියන්ස් තියෙනවා. දෙන්නගම ඒ කියන්නේ ඉංග්‍රීසි විභාග සමත් වීමේ හැකියාව එකම මට්ටමේ දැනුමක් තියෙන්නේ. ඒ වගේ වෙලාවට අපේක්ෂකයා මාරු කරන්න ඕනේ. ඒ කියන්නේ අපි හිතමු වයස අඩු එක්කෙනා දැම්මම වැඩි ලකුණු ප්‍රමාණයක් හම්බෙනවා කියන්නේ අර වයස වැඩි වුණාම ලකුණු අඩු වෙන එකේ ඒ අවාසිය වළක්ව ගන්න පුළුවන්. ඒ වගේම අපි එතෙන්දී තෝරගත්තොත් හස්බන්ඩ් වයිෆ්ද මේක මේන් ඇප්ලිකන්ට් කියලා තෝරගත්තන් පස්සේ ඊළඟට හොඳම දේ තමයි අනිත් පාර්ශ්වය කියන්නේ බිරිඳ හෝ ස්වාමි පුරුෂයාගේ අධ්‍යාපන සුසුකම් ඒකට එකතු කර ගැනීම. ඒ වගේම ඒ අනිත් පාර්ශ්වය කියන්නේ බිරිඳ හෝ ස්වාමි පුරුෂයා IELTS මොකක් හරි අදාළ ඉංග්‍රීසි විභාගය සමත් වීම. ඒ තුලින් ඒ ප්‍රෝග්‍රෑම් එකේ ගොඩක් ලකුණු එකතු කරගන්න පුළුවන් ෆැමිලි එකට. ඒකයි මේ ක්‍රම තුල තියෙන හොඳම වාසිය. එක්ස්ප්‍රස් එන්ට්‍රි තුලින් කැනඩාවට එන්න උත්සාහ කරන ශ්‍රී ලාංකික අයදුම්කරුවන් කරන අඩුපාඩු. එහෙම නැත්නම් වැරදි චතුල මහත්මයා කොයි ආකාරයෙන්ද දකින්නේ? තාම වැදගත් දෙයක් තමයි ඒගොල්ලෝ දැන් හරියට වර්ක් එක්ස්පීරියන්ස් පෙන්න ගන්න බැරි වෙන එක. ගොඩක් වෙලාට අධ්‍යාපන සුසුකම් වගේ දේවල් නම් කැනඩාවේ පිළිගත් තැනකට එවලා කවුරුත් ඒක ඒ කියන්නේ ක්වොලිෆිකේෂන් ඇසස්මන්ට් එකක් කරගන්න ඕනේ. ඒක කියන්නේ ලංකාවේ තුල අපි කරන උපාධිය හෝ වෘත්තීය සුදුසුකම කැනඩාවේ පිළිගන්නවද? උදාහරණයකට ගත්තොත් එහෙම ලංකාවේ අවුරුදු 4ක ඩිග්‍රියක් කැනඩාව තුල ඒ ආකාරයෙන්ම පිළිගන්නවද? අවුරුදු 4ක් පිළිගන්නවද නැද්ද කියන එක. ගොඩාක් දුරට මට මගේ තියෙන එක්ස්පීරියන්ස් එක අනුව ශ්‍රී ලංකා විශ්වවිද්‍යාල තුල කරන උපාධි ඒ ආකාරයෙන් මේ පිළිගන්නවා. ඊළඟ අඩුපාඩුව තමයි ඒ අය හරියට අදාළ ඩොකියුමන්ට්ස් ඒ සමග ඉදිරිපත් නොකරන එක. එතකොට ඩොකියුමන්ට්ස් වල අඩුපාඩු නිසා එහෙම වෙනවා. සමහරුන්ට හරියටම අදාළ මෙහි තියෙනවා National Occupation Classification කියලා ඒ කියන්නේ කෝඩ් එක. ඒ තමන්ගේ ජොබ් එකට අදාළ නොක් එක හරියට හොයාගන්න බැරි වෙනවා. ඔය වගේ ගොඩක් අඩුපාඩු නිසා තමයි රිජෙක්ට් වෙන්නේ. ශ්‍රී ලාංකිකයට මේ එක්ස්ප්‍රස් එන්ට්‍රි තුලින් මේ ගමන එන්න මේ තමන්ගේ ඉලක්කය සපුර ගන්න සාමාන්‍යයෙන් කොච්චර විතර කාලයක් ගත වෙනවද? ඔව්. ඒක ඇත්තටම එක්ස්පර්සන්ට් කියන වචනේම ඒකේ ඒ අදහස දීලා තියෙනවා. මේක සාමාන්‍යයෙන් අවුරුද්දක් මාස එහෙම නැත්නම් අවුරුදු එකමාරක් ඇතුළත සම්පූර්ණ ප්‍රොසෙස් එකට යන කාලය අවුරුද්දක් හෝ එකමාරක් වගේ කාලය. يعني තමන් ඇප්ලිකේෂන් එක සබ්මිට් කරාම ප්‍රොෆයිල් එක ක්‍රියේට් කරාම අවශ්‍ය ලකුණු තිබුණොත් කැනඩා රජයෙන් ආරාධනා කරනවා ඉතිරි ඩොකියුමන්ට්ස් සබ්මිට් කරන්න. එතකොට ඒකට සාමාන්‍යයෙන් දින 90ක විතර කාලයක් දෙනවා. ඒ කාලය තුල සබ්මිට් කරාම මාස 6ක් 8ක් වගේ කාලෙක අද තියෙන තත්ත්වය අනුව එක්ස්පර්සන්ට් යටතේ පර්මනන්ට් රෙසිඩන්ට් ස්ටේටස් එක මේ හම්බ වෙනවා. පවතින සමාජ තත්ත්වයන් ආර්ථික තත්ත්වයන් උඩ බොහෝ රටවල් ආගමන විගමන නීති රීති වෙනස් කරලා තියෙනවා. මේ වෙනකොට එක්ස්ප්‍රස් එන්ට්‍රි වල ඇත්තම තත්ත්වය මොකද්ද? ඔව් එක්ස්ප්‍රස් එන්ට්‍රි වල සාමාන්‍යයෙන් එහෙම අඩු කිරීමක් කරලා නැහැ. මොකද මේ ලබනව මේ අවුරුද්දටත් ඒ කියන්නේ සියලුම විදිහෙන් කැනඩාවට 3,80,000ක ප්‍රමාණයක් මේ අවුරුද්දට ගන්න බලාපොරොත්තු වෙනවා. එතන වැඩිපුරම අවස්ථාව දෙන්නේ එක්ස්පර්ස් එන්ට්‍රි යට තියෙන ඒවට සහ ස්ටුඩන්ට්ස් ගත්තොත් 1,50,000කට ආසන්න ප්‍රමාණයක් මේ අවුරුද්දේ ගන්න සූදානමින් ඉන්න. එතකොට එක්ස්ප්‍රස් එන්ට්‍රි යටතේ අපිට මම මුලින් කිව්වා කැනඩාවට ප්‍රොඩක්ටිව් පීපල්ස්ලා තමයි ඒ කියන්නේ කට්ටිය තමයි එන්නේ. ඒකට කැනඩාවේ ඉගෙන ගත්ත, ඒකට තමයි වෙන රටක ඉගෙන ගත්ත. ඒ කියන්නේ අධ්‍යාපන සුසුකම් තියෙන ඒ වගේ හොඳ බෑග්ග්‍රවුන්ඩ් තියෙන. ඉතින් ඒ වගේ කට්ටිය මෙහි බලාපොරොත්තු වෙන නිසා ඒකේ අඩුවක් වෙන්නේ නැහැ. ඒතකොට දිගටමත් ඒ අවස්ථාව තියෙනවා. ඒක සමහර විට මේ ගන්න ප්‍රමාණයත් ඉදිරියේදී වැඩි කරන්න ඉඩ තියෙනවා. මොන වගේ රැකියා අවස්ථාවන්ටද නැත්නම් කොයි වගේ වෘත්තිකයන්ටද වැඩිම අවස්ථාව තියෙන්නේ? ඔව්. දැන් මේ දවස්වල ඒක ඇත්තටම කාලෙන් කාලට වෙනස් වෙනවා. දැන් අද ගත්තොත් වැඩියෙන්ම හෙල්ත් සෙක්ටර් එකේ නර්සස්ලා, ඒ වගේම IT ෆීල්ඩ් එකේ, එහෙම ඉංජිනියර්ස්ලා, accountants-ලා, ඊට පස්සේ වෘත්තිකයන් හැටියට ගත්තොත් ට්‍රේඩ් හැටියට ගත්තොත් එහෙම චෙෆ්ලා වගේ ඒ වගේම වෙල්ඩර්ස්ලා, ප්ලම්බර්ස්ලා, මේසන්ස්ලා ඔය ඔක්කොටම ඩිමාන්ඩ් එක තියෙනවා. අර අපිට හුරු නෑ ලංකාවේ
මේසන් කෙනෙක් කැනඩාවට මයිග්‍රේට් කරයි කියන එක අලුත්ම දෙයක්. නමුත් මෙතනින් මම ශ්‍රී ලාංකයන්ට කියන්න කැමති තමන්ට කැනඩාවට එන්න ඕන නම් ඉංග්‍රීසි හදාගෙන මේසන් ඒ අවශ්‍ය සුසුකම සපුරගෙන කැනඩාවට එන්න පුළුවන්. එයාට ඕනනම් පස්සේ මෙහා ඇවිල්ලා හැකියාව තියෙනවා. එයාට මෙහි අධ්‍යාපනය ලැබලා PR ගත්තන් පස්සේ ඉංජිනේර කෙනෙක් වෙන යනකම් උනත් යන්න කැනඩාව පුළුවන් රටක්. කැනඩාවට පැමිණලා ස්ථිර පදිංචිය ගන්න පුළුවන් ක්‍රමවේද රැසක් තියෙනවා. අද කතා කරේ එක්ස්ප්‍රස් එන්ට්‍රි ගැන. තවත් වැඩසටහනකින් අපි නැවත සොයා බලමු මොන වගේ ආකාරයෙන්ද ශ්‍රී ලාංකිකයට කැනඩාවට ඇවිල්ලා ස්ථිර පදිංචිය ගන්න පුළුවන් කොහොමද කියලා.